channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම මම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ළඟ එන සිංහල අවුරුද්දට පැණිපොල් පාවිච්චි කරලා පැණිපොල් ඇතුළට පුරවපු හැඳි කැවුම් එකක් හදන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. හුඟක් අය මේ කැවුම් එක කාලා තිබුණාට හදන ක්‍රමේ නිවැරදිව දන්නේ නැහැ. මම අද මේ කැවුම් එක හදන හරි ක්‍රමේ කියලා දෙනවා. විශේෂයෙන්ම කොණ්ඩ කැවුම් සහ අතිරස හදාගන්න බැරි අයට උනත් මේ කැවුම් එක ඉතාම පහසුයි හදන්න. නමුත් ගොඩාක් අය දන්නේ නැහැ මේ කැවුම් එක හදන ක්‍රමේ. ඉතාම ලේසි ක්‍රමයක් මේක හදන ක්‍රමේ. මම අද කියලා දෙනවා ඔයගලන්ට කැවුම් අතිරස මේ කැවුම් එක හදන ක්‍රමේ. අපි දැන් බලමු මේ කැවුම් එක හදන්න අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. අපි දැන් බලමු මේ අපි පැණිපොල් දාපු හැඳි කැවුම් එක හදන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. මම මෙතන අරන් තියෙනවා පැය 6ක් පමණ පෙඟෙන්න දාලා කොටලා ගත්තු හාල් පිටි. එහෙම නැත්නම් රැයක් පෙඟෙන්න දාලා ගත්තත් කමක් නැහැ. හාල් පිටි කෝප්ප 3ක්. හාල් පිටි කෝප්ප 3යි. ඒ වගේම පාන් පිටි කෝප්ප 1/2යි. අපි හාල් පිටි දානවා වගේ හරියට භාගයක් පාන් පිටි දානවා. පාන් පිටි ඔයගොල්ලෝ ගන්නකොට විශේෂයෙන් මතක තියාගන්න පැයක් විතර හිමාලයෙන් තම්බලා පාන් පිටි ගන්න. එහෙම නැත්නම් නිකන් තම්බන්න නැතුව පාන් පිටි පාවිච්චි කරත් කමක් නැහැ. නමුත් හිමාලයෙන් පාන් පිටි එක තම්බලා ගන්න එක වඩා හොඳයි කොණ්ඩ කැවුම් වගේ හැඳි කැවුම් වගේ දෙයක් හදනකොට. මම ඊගාවට පාවිච්චි කරනවා අපේ කැවුමේ රස වෙන්න එනසල් ඇට 5ක පමණ එනසල් කරලා 5ක පමණ ඇට බෙදලා තියෙන්නේ. මෙතන කබල බෙදලා අරගෙන තියෙන්නේ. මහදුරු තේ හැඳි භාගයක් කබල බෙදලා අරගෙන තියෙන්නේ. මේ දෙකම එකට කරලා හොඳට කුඩු කරලා අරගෙන මම මේ පිටියකට කලවම් කරනවා. ඊළඟට මම දැන් අපේ පිටි ඔක්කොම ප්‍රමාණය ග්‍රෑම් 550ක් පමණ වෙනවා මේ දෙකම එකතු කරාම. ඉතින් පිටි ග්‍රෑම් 550ට මම පාවිච්චි කරනවා සීනි ග්‍රෑම් 250ක්. සහ තව චුට්ටක් සීනි ග්‍රෑම් 250කට වඩා චුට්ටකින් 275ක් වගේ ප්‍රමාණයක් පාවිච්චි කරනවා. මම මෙතන 250ක් නෑ සීනි. මෙතන මම ගත්ත සීනි 250න් කොටසක් අයින් කරගෙන මම මේ විදිහට සීනි ටිකක් කළු කරලා ගත්තා අපේ කැවුම් ටික පාට වෙන්න. ඒ වගේම මම තව පොල් ටිකක් පාවිච්චි කරනවා. ඒ වගේම පැණි ටිකකුත් තව මම පාවිච්චි කරනවා. අපේ හැඳි කැවුම් එකට මම මැදට පොල් පැණි දාලානේ හදන්නේ. පොල් බෑවක විතර පොල් ටිකකුත් මම පාවිච්චි කරනවා. පිටි ටික මම මේ විදිහට කලවම් කරනවා. කලවම් කරලා මම මේකට සීනි ටිකක් දානවා. ඔයගොල්ලෝ සීනි ගන්නකොට දුඹුරු සීනි ගන්න. දුඹුරු සීනි ගත්තාම කැවුම ලස්සන පාට තියෙනවා. මට අද දුඹුරු සීනි හම්බුනේ නැති හින්දා මම සුදු සීනි තමයි පාට කරලා ගත්තේ. දැන් මම මේකට අපේ සීනි කොටසින් ඉතුරු කරගත්ත සීනි වලින් හදාගත්ත පැණි කරගත්ත පැණි ටිකක් දානවා. ඒ වගේ මම මේකට දැන් වතුරක් දාලා මේක තරමක ඝන උකු මිශ්‍රණයක් හදා ගන්නවා. මේ විදිහට දැන් මම තව චුට්ටකින් මගේ මේ එනසල් ඇට සහ මාදුරු ඇට ටික මම මිශ්‍ර කරේ නෑනේ. මේක ටිකක් මිශ්‍ර වුණාට පස්සේ මම මේක මගේ ඒ සුවඳ ද්‍රව්‍ය ටිකත් මම මේකට එකතු කර ගන්නවා. අපි දැන් මේක අපේ සුවඳ ද්‍රව්‍ය ටිකත් අපේ මිශ්‍රණයට එකතු කරගමු. හැන්දෙන් මට මේ පිටි එක ඔක්කොම හොඳට අනන්න අමාරු හින්දා මම දැන් අත පාවිච්චි කරලා මේ පිටි ටික අනනවා. මම මේ පිටි එකට තව ලුණු කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්නවා. මට ඒක ඉස්සෙල්ලා අර ද්‍රව්‍ය කියනකොට කියන්න බැරි වුණා ලුණු ටික දාන එක. ඒ වගේම මම අර ගත්ත එනසල් සහ මහදුරු ටික කුඩු කරලා ඒකත් මම මේ පිටි මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් තව මම මේකට අමතර වතුර ටිකක් දාලා මේක හොඳට කලවම් කරගන්නවා. විශේෂයෙන්ම මතක තියාගන්න හැඳි කැවුම් හෝ කොණ්ඩ කැවුම් වගේ දෙයක් හදනකොට ගොඩාක් අය හදන්නේ මේ හදන පිටි බැටර් එක ගොඩක් දියට ගන්නවා. එහෙම දියට ගන්න එපා. සෑහෙන දුරට පිටි බැටර් එක ඝනකමට ගන්න. එහෙම ගත්තාම තව කොණ්ඩ කැවුම් වුණත් හැඳි කැවුම් වුණත් ගොඩක් හොඳට හදා ගන්න පුළුවන්. ගොඩක් අයට අර හැඳි කැවුම් කොණ්ඩ කැවුම් වගේ දේවල් හදනකොට අසාර්ථක වෙන්නේ ඇත්තටම
පිටි බැටර් එක ගොඩක් දියට ගන්න හින්දා. දැන් ඔයගලන්ට පේනවා ඇති අපේ පිටි බැටර් එක ගොඩක් මේ දිය නෑ. තරමක ඝනකමකින් යුක්තයි මේ පිටි බැටර් එක. ගොඩක් දියට ගන්න එපා. අපි මෙහෙම පිටි එකට දානකොට මෙහෙම පිටි අනාගත පිටියකට මේ විදිහට අතෙන් අරගෙන පිටි දානකොට මේ විදිහට අර උඩින් මෙහෙම ගොඩ ගෑහෙන විදිහට පිටි වැටෙන්න ඕනේ. එතකොට තමයි පිටි පදම හරි. දැන් අපේ පිටි එක අපි අනලා ඉවරයි. මම දැන් මේක අද රෑ තමයි අනන්නේ. අනලා මම මේක හෙට උදේ වෙනකන් මේ පිටි බැටර් එක තියෙනවා. හෙට උදේ වෙනකන් තියලා මම පැණි පොල් ටික හදාගෙන අපේ හැඳි කැවුම් ටික හදන්න ලෑස්ති වෙන්නේ. මේ තියෙන්නේ ඊයේ රෑ මම අනලා තිබ්බ හැඳ කැවුම් පිටි මිශ්‍රණය. ඔයගලන්ට පේනවද මම සෑහෙන ඝනකමට මේ පිටි මිශ්‍රණය අරන් තියෙන්නේ. ගොඩක් දියට ගන්න එපා. එතකොට තමයි පිටි ඉහිරිලා යන්නේ. පේනවද? මේ විදිහට පිටියකට දානකොට තරමක් මේ විදිහට මුදුනක් හිටින්න වැක්කෙන විදිහට තමයි පිටි පදම ගන්නෙ. මම දැන් අපේ අද හැඳ කැවුම් එක චූටි විශේෂත්වයක් කරනවා. ඒ තමයි මැද්දට පැණි පොල් ටිකක් දාලා තමයි මම හැඳ කැවුම් එක හදන්නේ. ඒකට මම හදාගෙන තියෙනවා සුවඳ කුඩු දාලා ලැහැත්ති කරගත්ත පැණි පොල් සහ රටේ ඉඳි. රටේ ඉඳි ටිකක් සහ තව කජු ටිකක් තියෙනවා නම් කජුත් දාන එක හොඳයි. මම මේ පැණි පොල් සහ රටේ ඉඳි ටික හොඳට කලවම් කරලා චූටි නෙල්ලි ගෙඩියක තරමේ වගේ බෝල හදාගෙන මම මේකේ තියා ගන්නවා. අපි දැන් ඊගාට අපේ හැඳි කැවුම් ටික හදමු. දැන් මම තෙල් තාච්චිය රත් වෙන්න තියලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මම මේ තෙල් තාච්චිය රත් වෙන්න තියලා තියෙන එකට වෙන ගෑස් එක පොඩි කොටසකුත් තියලා තියෙන්නේ. පොඩ්ඩක් මගේ තාච්චිය ඉස්සෙල්ලා හිටින්න ඕනේ. හින්දා මොකද ගෑස් එකේ අපි කොච්චර ගින්දර අඩු කරලා සමහරවට තාච්චිය පුංචි හින්දා ගොඩාක් ගිනි ප්‍රමාණයක් ගින්දර ප්‍රමාණයක් වැඩි වෙනවා. ඉක්මනට තෙල් එක රත් වෙනවා වැඩි. අර ගෑස් එකේ ළඟින්ම තාච්චිය තිබ්බ දෙක චුට්ටක් ඉස්සෙල්ලා හිටින්න තමයි මම මේ තවත් ගෑස් එක කොටසක් තියලා තියෙන්නේ. මොකද මද ගින්න තමයි අපි මේ කැවුම් එක බැද ගන්න ඕනේ. ඊට ඔයගලන්ට පේනවා ඇති මම අර පොල් පැණි මිශ්‍රණයෙන් චූටි නෙල්ලි ගෙඩියේ ප්‍රමාණය කුඩා බෝල හදාගෙන තියෙනවා. තව මම පීරිසියක් ගන්නවා. ඒ පීරිසියයි හැන්දයි ගත්තේ මම මේ පොල් පැණි බෝල පිටියකේ දාවටලා තමයි අපේ කැවුමට දාන්නේ. ඒකට තමයි මම මේ පීරිසියයි හැන්දයි ගත්තේ. ඒ වගේම මම පිටි ටික වක් කරන්න පාවිච්චි කරනවා මේ වගේ පෝසිලෙන් කෝප්පයක් ඔයගලන්ට හැමෝටම ගන්න පුළුවන් එකක් හින්දා විශේෂයෙන්ම මතක තියාගන්න මේ වගේ කැවුම් හදනකොට කොණ්ඩ කැවුම් හෝ හැඳි කැවුම් පිටි වක් කරන කෝප්පේ හරි හැන්ද හරි නුහුරු අතර ගන්න. හුරු අතර තමන්ගේ තෙල් හැන්ද ගන්න. ඒක තමයි වඩා පහසුම ක්‍රමේ. තෙල් හැන්ද හුරු අතටත් නුහුරු අතට අපි පිටි වක් කරන කෝප්පේ හරි හැන්ද හරි ගන්න. තෙල් ටික රත් වෙලා තියෙන්නේ. මම දැන් මේ විදිහට මේ බෝල් හැන්දෙන් කෝප්පෙට පිටි හැන්ද දෙක තුනක් දාලා මේ විදිහට ගන්නවා. දැන් මම මේ මගේ නුහුරු අත තමයි පාවිච්චි කරන්නේ පිටි ටික දාන්න. මේ විදිහට පරිස්සමට මම තෙල් එකට පිටි දානවා. පිටි සාමාන්‍ය කැවුමක ප්‍රමාණයට එනකන් වක් කරන්න. වක් කරලා ඉවර වෙලා පිටි දාන එක නතර කරන්න. මේ විදිහට දානකොට නතර කරලා මේ චූටි පොල් පැණි අපි බෝලයක් හැදුවානේ. ඒ පොල් පැණි බෝල මේ විදිහට පිටි එකේ දවට්ලා අරගෙන මේ විදිහට කැවුමේ මැද්දෙන් තියන්න. මේ විදිහට තියලා පොඩ්ඩක් මේ විදිහට තද කරන්න. තද කරලා ඉවරලා මේ විදිහට පිටි හින්න එකට මේ විදිහට උඩින් පිටි ඉන්න. එතකොට මේ විදිහට කැවුම උඩ ගොඩ ගැහෙනවා. මේ විදිහට වැඩිපුර පිටි උඩට ඇවිල්ලා තිබ්බොත් මම බලන්න හැන්දෙන් එක හරි ගැස්සුවා. විදිහට දැන් උඩින් පිටි සිමින් මේ කැවුම හදාගන්න. ගොඩාක් තෙල් ලිහින්න කරදර වෙන්න එපා. මෙහෙම හිමින් තෙල් ලිහින්න. යට කොටස හොඳට පිච්චුනාට පස්සේ උඩට අපි මේ කැවුම උඩ කොටසත් පුච්චලා ගමු. මේ කැවුම අනිත් පැත්ත ටිකක් හරවනවා. උගලන්ට පේනවා ඇති කැවුම ගොඩාක් එකපාරට පාට වෙලා යන්නේ නැහැ. මොකද ගොඩාක් මං මදකින්න තමයි මේ කැවුම් එක බදින්නේ.
මේ මදගින්න බැදින එකේ තව වාසියක් තියෙනවා. මොකද කැවුම මැද ඉක්මනට හොඳට තැම්බෙනවානේ මදගින්න බදිනකොට. නැත්තම් ගොඩාක් ගින්දර වැඩි වුණාම කැවුම පාට වෙලා මැද්ද යමු. දැන් අපේ කැවුම එක හරියි. ඇතුලේ තැම්බිලා තියෙන කැවුම එකේ මේ දිනම කැවුම බාගන්න. මම තව කැවුමක් හදලා පෙන්නන්නම් ඔයගලන්ට. මම මගේ නුහුරු අතට කැවුම් පිටියක ගන්නවා. හුරු අතට තෙල් හැඳ ගන්නවා. අරගෙන සාමාන්‍යයෙන් කැවුමක ප්‍රමාණයට පිටි වක් කර ගන්නවා. පොඩි රවුමක් හිටින ප්‍රමාණයට තෙල් වක් කරලා තෙල් පිටි වක් කරන නතර කරලා පොල් පැණි බෝලයක් ඉක්මනින් අරගෙන අර පිටි එකේ දවටලා අරගෙන මේ විදිහට කැවුම මැද්දේ ඉක්මනට තියනවා. ඉහළයි අර ඉක්මනට මම මේකට තෙල් ටිකක් ඉහිනවා. දැන් බලන්න ලස්සනට තියනවා එක මේ. හැමතිස්සෙම මේ පොල් පැණි බෝලේ දානකොට පිටි එකේ කැවුම් පිටි මිශ්‍රණය ගිල්ලලාම ගන්න. එතකොට පොල් පැණි එක ඉහිරිලා යන්නේ. බලන්න ලස්සනට හැදෙනවා මේ කැවුම් එක. මදගින්න වදින්න ඔයගලන්ට පේනවා ඇති. වැඩි රස්නයක් නෑ අපේ ලිපේ. මේ මදගින්න දැද්දොත් තමයි අර ඇතුළ කැවුම ඇතුළ හොඳට තැම්බෙන්නේ. නැත්නම් ඉක්මනට පාට වෙයි. පාට වුණාට කැවුම ඇතුළ ගොඩක් අමුයි. මම හිතනවා අර කොණ්ඩ කැවුම් හදනකොට ගොඩක් අයට කොණ්ඩ ගන්න බෑනේ. එහෙම අයට මේ කැවුම් එක ගොඩක්ම හොඳයි. හැඳි කැවුම් එක මේක අර මැද පොල් පැණි දාලා තියෙන නිසා ඉක්මනට හයි වෙන්නෙත් නෑ. මේ කැවුම් එක සාමාන්‍ය කොණ්ඩ කැවුම් තරම් වේගෙන් මේක හයි වෙන්නේ නෑ. මැද්දේ පැණි පොල් වල තෙතමනේ තියෙන නිසා. ගොඩක්ම හොඳයි. වගේම රසත් වැඩි මේ පැණි පොල් කැවුම් එක. දැන් මම මේක ටිකක් අනිත් පැත්ත හරවලා තව ටිකක් බැලුවා. තෙල් ඉනකොට ගොඩක් පරිස්සම් වෙන්න. එමින් සියලු මේ ඉන්න තාච්චියෙන් පිට යන්න ඕනේ. මේ හැන්දෙන් මේ විදිහට අරන් එමින් කැවුම උඩට තෙල් දාන්න. ඒක කලබල වෙන්න ඕනේ. අන්න දැන් අපේ කැවුම දෙපැත්තම හොඳට තැම්බිලා තියෙන්නේ. මේ විදිහට තෙල් දෙරලා ගන්න මේ බලන්න. අන්න තව කැවුමක් හදලා පෙන්නන්න. මේ විදිහට තමන්ගේ නුහුරු අතට ගන්න පිටි දාන කෝප්පේ හුරු අතට හැඳ ගන්න. අරගෙන මේ විදිහට සාමාන්‍ය පොඩි රවුමක් හිටින විදිහට පිටි ටික වක් කරගන්න. වක් කරලා පිටි වක් කරන එක නතර කරන්න. නතර කරලා පොල් පැණි බෝලයක් අරගෙන මේ විදිහට පිටියකට දාලා ඉක්මනට පිටි එකේ දවටලා අරගෙන අපේ කැවුමේ මැද්දෙන් මේ විදිහට තියාගෙන ඉක්මනට ඒකට තෙල් ටිකක් ඉහින්න. නැත්නම් මේ විදිහට ඉහිරෙන්න බලනවානේ. එමින් තෙල් ඉන්න ගොඩාක් තෙල් ඉන්න කලබල වෙන්න ඕනේ. එමින් තෙල් ඉසින්න. මොකද අපි මේක අර මදගින්නේ බදින හින්දා කැවුම ඉක්මනට කර වෙලා යන්නේ නැහැ. හරි යට පැත්ත පාට වෙලා තියෙන්නේ. මම දැන් මේ පැත්ත හරවලා ඒ පැත්තත් බැද ගන්නවා. මේක බැදලා අපි තවත් කැවුමක් බදින විදිය බලමු. එතකොට ඔයගලන්ට අර නුහුරු කෙනෙකුට ඒක හොඳයි හොඳට ඉගෙන ගන්න. දැන් හොඳට තියෙනවා. තෙල් ටිකක් බේරලා අරගෙන ඒකත් අපේ තෙල්
බේරන භාජනයට දානවා. අපි තවත් කැවුමක් හදලා බලමු. මම අර මේ ස්කූප් එකෙන් 3ක් දැම්මනේ කෝප්පෙට. දැන් තවත් කැවුමක් හදන්න තරම් ඒකේ පිටි තියෙනවා. මම තවත් පිටි ටිකක් මේකට දානවා හිමින් සිරුවේ. සාමාන්‍යයෙන් කැවුමක ප්‍රමාණයට රවුමට පිටි වැක්කෙනකොට පිටි දාන එක නතර කරන්න. නතර කරලා ඉක්මනට අර පොල් පැණි බෝලේ පිටි එකේ දවටලා අරගෙන මේ විදිහට මැද්දෙන් තියලා ඊට පස්සේ එමින් සීර මේ විදිහට කලබල වෙන්න එපා. එමින් තෙල් දාන්න. අනිතාම පහසුයි මේ කැවුම් වර්ගය හදන විදිහ. පිටි මිශ්‍රණෙත් මම හරියටම ඔයගලන්ට හදන විදිහ කියලා දුන්නා. දිය නැතුව නිවැරදි ඝනත්වයේ යුක්තව පිටි මිශ්‍රණය හදන විදිහ. හරිම ලස්සන තියෙනවා. මැද්දට පොල් පැණි බෝලයක් දැම්ම කියලා හොයන්නවත් බෑ. මේක කැවුම කනකොට තමයි තේරෙන්නේ මැද්දේ පැණි තියෙනවා කියලා. ඔයගලන්ට උරු වෙන්න ඕනේ හින්දා මම තවත් කැවුමක් හදලා පෙන්නන්නම් මේක ඉවර වුණාම. කැවුමත් අපේ හරි වෙලා තියෙන්නේ. ඊට පේනවද මේ කැවුම එක හරිම රසයි. ඔගෙම හදන්නත් ගොඩක් පහසු කැවුම් වර්ගයක්. මම තව පිටි ටිකක් මේකට දාගන්නවා. දැන් අපි පිටි කෝප්පේ ඉවරයි. ටිකක් දාලා මම මේ විදිහට නැවතත් සාමාන්‍ය කැවුමක ප්‍රමාණයට එනකන් පිටි ටික වත් කරලා පිටි දාන එක නතර කරන්න. නතර කරලා ඉක්මනට පැණි පොල් බෝලයක් පිටි එකේ දාලා අරගෙන කැවුම මැද්දෙන් ඉක්මනින් තියන්න. මේ විදිහට. තියලා උඩින් මේ විදිහට තෙල් හෙමින් සීර තෙල් ඉන්න කලබල වෙන්න එපා. බලන්න මං හිතන්නේ කොණ්ඩ කැවුම් හදන්න බැරි ඔයගොල්ලන්ට හදන්න පුළුවන් රසම හැඳි කැවුම් වර්ගයක් තමයි මේක. හදන්න ඉතාම පහසුයි. මේකේ රහස තියෙන්නේ අපි ගන්න පිටි මිශ්‍රණයේ නිවැරදිවට සීනි ප්‍රමාණය හරියට ගන්න. මං දීලා තියෙන විදිහටම ගන්න. ඒ වගේම මේ ඝනත්වය හරියට පිටි එකේ ගන්න. පිටි එක ගොඩක් දියට ගන්න එපා. දියට ගත්තොත් තමයි අපි තෙල් තාච්චියට කැවුම දැම්මහම ගොඩාක් පිටි ඉහිරිලා යන්නේ. ඉතින් මම ඔයගලන්ට හැදි කැවුම් 5ක්ම හදලා පෙන්නුවා. ඉතින් ඔයගොල්ලෝ ළඟ එන සිංහල අවුරුද්දට ඔයගොල්ලන්ගේ ගෙදර ආත් මේ වගේ හැඳි කැවුම් ටිකක් හදන්න. මේ හැඳි කැවුම් මිශ්‍රණයෙන්ම හදලා බලන්න. කොණ්ඩ කැවුමුත් මම ඒකෙත් නිවැරදි ක්‍රමය හරියටම හදන ක්‍රමය කියලා දීලා තියෙනවා. දැන් මේ හැඳි කැවුමත් මම අනිත් පැත්ත දාලා පැත්ත බැදුනට පස්සේ මම මේ විදිහට කැවුම් එක බා ගන්නවා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න මේ විදිහට හැඳි කැවුම්. මේක ඉතාම රසවත්. මොකද මම මේ පොල් මිශ්‍රණයට මේකේ රටේටි දාලා හදලා තියෙන පොල් මිශ්‍රණයට ඉතාම රසවත් මේ කැවුම් එක. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න මේ කැවුම් එක. මේ තියෙන්නේ මං හදපු පැණි පොල් කැවුම් එක. මේක හැඳි කැවුම් එකක් කියලා ඔයගොල්ලෝ දැක්කනේ. ඉතින් ඔයගොල්ලොත් ආසීමේ එන සිංහල අවුරුද්දට මේ හැඳි කැවුම් එක හදලා බලන්න. විශේෂයෙන් ඔයගලන්ට කියන්න ඕනේ අත්‍තරම මම මේකේ පිටි ග්‍රෑම් 550යි ගත්තේ. ඉතින් පිටි ග්‍රෑම් 550කින් මම කැවුම් 20ක් 25ක් අතර වගේ ප්‍රමාණයක් හැදුවා. ඉතින් ඔයගලන්ට මම හිතනවා සාමාන්‍ය නිවසකට මේ ප්‍රමාණය ගත්තාම හොඳටම ඇති. මේ බලන්නේ කැවුම් එක මම ඔයගලන්ට පෙන්නන්නම්. මේ කෑලි කපලා තියෙන මේක මේ බලන්න. මේ ඇතුලේ පැණි පොල් එක හොඳට තියෙනවා මේකේ. ඉතින් ළඟින් සිංහල අවුරුද්දට ඔයගොල්ලන්ගේ ගෙදරත් මේ කැවුම් එක හදලා බලන්න. විශේෂයෙන්ම අර අතිරස හදනවටත් වඩා කොණ්ඩ කැවුම් එකක් හදනවටත් වඩා මේක ගොඩාක් පහසුයි හදන්න. ගොඩක් අයට වරදින්නේ නැහැ මේක හදන ක්‍රමයට. විශේෂයෙන් මං කියලා දුන්න ක්‍රමයට මේක හැදුවාම
කොහොමටවත් මේ කැවුම් එක වර්ධින්නේ නැහැ. ඔයගොල්ලෝ කල්ැතුව සිංහල අවුරුදු ටිකක් කලින් දින 7කට 5කට කලින් හරි ගස්සලා මේ කැවුම් එක තියන්න. හයි වෙන්නේ නැහැ. හදිසිය හුලං වැදිලා වගේ කැවුම්ක හයි වුණොත් විනාඩි පැය භාගයක් පමණ ස්ටීමරේ තම්බලා කැවුම් එක ගන්න කෑම කන වෙලාවට. ඉතින් නැවතත් තවත් අලුත් අවුරුද්දට අපට අවශ්‍ය රසවත් කැවිල්ලක් එක්ක මේ අවුරුදු කාලේ මම ඔයගොල්ලන්ව හමු වෙන්නම්.